ආවට ගියාට නෙවෙයි බයි කරන්නේ. ඒකයි මේ 100% win rate එකක් තියාගෙන ඉන්නේ. එතකොට මේ වේල්ස් මනි බලන්න ඕනේ. ඒ කියන්නේ මම වොලට් ට්‍රැක් කරන ඒවා බලන්න ඕනේ, ඒවා බයි වෙනවද කියලා වොලියුම් එක බලන්න ඕනේ. රිටේල් ට්‍රේඩර්ස් ලගේ වොලියුම් එක වෙනම බලන්න ඕනේ, වේල්ස් ලගේ වොලියුම් එක වෙනම බලන්න ඕනේ. හරිද? එතකොට මාකට් එකේ මැක්‍රෝ පික්චර් එක බලන්න ඕනේ. මොන හරි ඉම්පෝටන්ට් නිවුස් තියෙනවද බලන්න ඕනේ. එතකොට බිට්කොයින් එක තියෙන තැන බලන්න ඕනේ, 10 year bond yield එක තියෙන තැන බලන්න ඕනේ, ස්ටොක් මාකට් තියෙන තැන බලන්න ඕනේ, S&P 500 ඒවා තියෙන තැන බලන්න ඕනේ. රයිට්, ග්ලෝබල් ඉකොනොමි එක ගැන හිතන්න ඕනේ. ඒවත් එක්ක තමයි ඉනිෂියේට් කරන්න ට්‍රේඩ්ස්. ආවට ගියාට නෙවෙයි. ඒවත් එක්ක ට්‍රේඩ් ඉනිෂියේට් කරන නිසා තමයි මේ 100% win rate එක තියාගෙන ඉන්න පුළුවන් වෙලා තියෙන්නේ. රයිට්, නැත්තම් වෙන කිසිම විදිහක් නෙවෙයි. මොන ටෙක්නිකල් ඇනලයිසිස් යූස් කරත්, හරිද, මොන ඉන්ඩිකේටර්ස් යූස් කරත් ඔයාට 100% win rate එකක් තියාගෙන ඉන්න බෑ ආවට ගියාට කොයින් බයි කරනවා. ඒකට මේ හැම කොටසක්ම එකතු වෙන්න. ඒ හැම කොටසක්ම එකතු වෙලා තමයි මේක මේ කොයින් එකට මම ඉන්වෙස්ට් කරන්නේ. නැත්තම් ටෙක්නිකලි විතරක් නෙවෙයි, මේ වගේ ඉන්ඩිකේටර්ස් නෑනේ ලොකුවට. හරි, මේ මාකට් ස්ට්‍රක්චර් එක මම ඇනලයිස් කරන්නේ. හැබැයි ස්ට්‍රක්චර් එකත් එක්ක අනික්වත් එකතු වෙනවා. අනික් සාධකත් එකතු වෙලා තමයි මේක මේ ට්‍රේඩ් එක ඩිසිෂන් එක ගන්නෙ..